හෙලෝ ඉස්සෙල් ෆිෂර්මන් ඉතින් කොහොමද හැමෝටම? අද අපි ඇවිත් ඉන්නේ දික්කෝවිට වෙරළට සාවාලයෝ කරියක් හදන්න. ඉතින් මේනි සාවාලයෝ. සාවාලයන්ට ඉංග්‍රීසි වලින් බෙල් ෆිෂ් කියලා කියනවා. බෙල් ෆිෂ්. එමත් නැත්නම් රිබන් ෆිෂ් කියලාත් කියනවා. ඉතින් සාවාලයෝ සමහරක් අයට දකින්න අවස්ථාවක් නැහැ. ඒ වගේම සමහරක් අය දැක්කත් මිලදී ගන්න නැහැ. මොකද උයන්න දන්නේ නැහැ, සුද්ධ කරන්න දන්නේ නැහැ කියන ප්‍රශ්නත් එක්ක. ඉතින් අද අපි යන්නේ මේ සාවාලය සුද්ධ කරගන්නේ කොහොමද? උයන්නේ කොහොමද? කන්නේ කොහොමද කියලා පෙන්වන්න. ඉතින් ඇඟට සුපිරිම ගුණ මාළුවෙක් තමයි සාවාලයෝ කියන්නේ. ඉතින් වැල්ලේ සිස්ටම් එක. දීවර ඇඟ සිස්ටම් එක කිව්වොත් මේ සාවාලයෝ මූදෙන් අල්ලගෙන ගෙදර යන්න කලින් මේ වගේ වේරලි දාලා වැලිත් එක්ක මේ සාවාලයක උඩ තියෙන අලු ඒක පොල් මුඩක් කරන් මේ විදිහට සුද්ධ කරගන්නවා. ඒ වුණාට දැන් නම් ගොඩක්ම ගෙදර අරන් ගිහලා තමයි සුද්ධ කරන්නේ. ඉතින් සාවාලයෝ කියන්නේ ප්‍රෙග්නන්ට් අම්මලාට එම සුපිරිම ගුණ කෑමක් සැර නැහැ. ඉතින් මේ සාවාලයෝ ගැන වැඩිදුර විස්තර දැනගන්න මම කලින් කරපු වීඩියෝ එකක් තියෙනවා. ඒකේ ලින්ක් එක මම ඩිස්ක්‍රිප්ෂන් එකේ දාන්න. ඔයගොල්ලන්ට මේ වීඩියෝ එකෙන් මේ සාවාලයෝ ගැන වැඩිදුර විස්තර දැනගන්න පුළුවන්. ඉතින් මේ මාළු ඔයගොල්ලෝ දැක්කොත් මිලදී ගන්න. හරිම ලේසියෙන් මේ මාළු සුද්ධ කරගන්න පුළුවන් ගෙදරදීම. පොල් මුඩක් පාවිච්චි කරලා එහෙම නැත්නම් පීයෙන් හරි මේ සාවාලෙක උඩ තියෙන අලු ටික සුද්ධ කරලා සාවාලෙක උඩ තියෙන වරල. ඒ වරල අතින් ඇදලා අයින් කරන්න පුළුවන්. ඒ වරල කටු වගේ පෙවුනට ඒ කට්ටක් නෙමෙයි අතේ යන්නේ නැහැ. හරිම සොෆ්ට් වරලක් ඒක. ඉතින් ඒ විදිහට සුද්ධ කරාට පස්සේ මුලින්ම අපි සාවාලයාගේ ඔළුව කපා ගන්න ඕනේ. මොකද කිව්වොත් උගේ දත් තියෙනවනේ. ඒ දත් ඇනුනොත් හරිම වේදනාකාරී. හරියටම කියතක් වගේ උල් දත් තමයි තියෙන්නේ. ඉතින් ඒක නිසා මුලින්ම අපි කරන්න ඕනේ සාවාලයව සුද්ධ කරලා ඉවරන ගමන් ඌගේ ඔළුව කපලා අයින් කරගන්න ඕනේ. සාමාන්‍ය චුට්ටක් හැඩයට තමයි කපන්නේ සාවාලයව. ඒක තමයි මේ මාළුවා කපන සිස්ටම් එක. කෙලින් කපන්නත් පුළුවන්. කිසි ප්‍රශ්නයක් නැහැ. ඒ වුණාට පොඩ්ඩක් මෙම හැඩයට කපනවා. උයද්දි පොඩ්ඩක් ලස්සන වෙන්නත් එක්ක සාවාලයව මේ විදියට කැමති ප්‍රමාණයකට කැමති හැඩයකට කපා ගන්න පුළුවන්. ඉතින් එහෙම කපාගත්ත සාවාලයෝ ටික ඇතලියට දාලා ලුණු චුට්ටක් දාලා තව හොඳට හොද ගන්නවා. ඉතින් මේ සාවාලයෝ කම්පැනි මාළු. ඔයගොල්ලෝ දන්නවද දැන් කම්පැනි මාළු කියන්නේ මොනවද කියලා? කම්පැනි මාළු කියන්නේ දීවරයාගේ භාෂාවෙන් එක්ස්පෝර්ට් කරන මාළු වලට. මේ මාළු වැඩිපුරම එක්ස්පෝර්ට් කරන්නේ චීනෙට. ඒ චීනේ නම් මේ මාළුන්ගේ අලු සුද්ධ කරන්නේ නැහැලු. මේ අලුත් එක්කම තමයි ඒගොල්ලෝ සාවාලය කෑමට ගන්නෙ. ඉතින් දැන් අපි යන්නේ පෙරලේ දාලා සුද්ධ කරගත්ත සාවාලය ටික උයා ගන්න.
ඔක්කොම අත ගාලා අමු මිරිස් අපි ඇඹුලට මේකට එකතු කරනවා අඹ නැති වුණාට ප්‍රශ්නයක් නැහැ. සියඹලා ගොරකා නැත්තම් තක්කාලි දාලා මේක උයා ගන්න පුළුවන්. හැබැයි අපි කැමතිනේ හැම වෙලේම වෙනද කන මාළු හොද්දට වැඩිය පොඩ්ඩක් වෙනසකට අලුත් රහකට කන්න. ඒකින්ද තමයි අපි මේකට අඹ ටිකක් කපලා එකතු කරගන්නේ. ඉතින් පහේ දාලා අත ගාලා පොඩ්ඩක් සීසන් වෙන්න පැත්තකින් තියලා දැන් අපි ටෙම්පරාදු හදාගන්න යන්නේ. ඉතින් ඇතලිය ලිපේ තියලා තෙල් චුට්ටක් දාලා තෙල් ටික රත් වෙද්දි අපි මේකට එකතු කරගන්නවා අබ පුළුහාල් සූදුරු ඒ ටික එකතු කරගෙන සුදු ලුණු රම්පි කරපිංච ටිකත් එකතු කරගන්නවා. ඉතින් මේක තමන්ගේ රසයේ ප්‍රමාණයට තමන් කැමති ප්‍රමාණයට එකතු කරගන්න පුළුවන්. ඉතින් අපි මේකට සූදුරු ටිකක් වැඩිපුර එකතු කරගත්තා. මොකද සූදුරු තෙලේ බැදිලා අඹත් එක්ක එකතු වෙලා ඉද්දි ඒ රසය හරි වෙනස්. ඒකින්ද තමයි සූදුරු ටිකක් වැඩිපුර එකතු කරගන්නේ. මේ මාළු හරිම සොෆ්ට්. ඕනම වයසේ කෙනෙකුට කන්න පුළුවන්. හැබැයි කන්න මේකේ පොඩි ට්‍රික් එකක් තියෙනවා. ඒක බලා ගන්න වීඩියෝ එක අන්තිම වෙනකම් ඉන්න ඕනේ. නැත්තම් අර මොකද්ද කියන්නේ මේ කළුවා මාරපන් ගියා වගේ වෙයි. ඉතින් ඒකින්ද වීඩියෝ එක අන්තිම වෙනකල් බලාගෙන ඉන්න. සාවාලය කොහමද හරියටම කන්නේ කියලා. දැන් අපි මේ වතුර දාලා හැබැයි වතුර ගොඩක් දාන්නේ නැහැ. මාළු කෑලි පේන ප්‍රමාණයට තමයි වතුර දාන්නේ. වතුර දාලා වතුරෙන් හොඳට තැම්බුණාන් පස්සේ හොඳට ඔක පොල් කිරි එකතු කරලා අපි ඇඳි ගන්නෙත් නැහැ. මොකද මාළුව කැඩෙන්න පුළුවන්. මේ සාවාලෝ කියන්නේ හරිම සොෆ්ට් මාළු జాතියක් කියලා මම කලින් කිව්වනේ. ඉතින් ඒකින්ද මේ මාළු කැඩෙන්නේ නැති වෙන්න අපි මේම හැතලිය කරකවලා තමයි හොද්ද කලවම් කරගන්නේ. ගින්දර අඩු කරලා තව විනාඩි 5ක් විතර මේ විදිහට ලිපේ තියා ගන්නවා. එතකොට කොල්ලොන්ට පේනවා ඇති තෙල් පෑදිලා ලස්සන කලේ එකක් එක්ක කිරි හොද්දකුත් නෙමෙයි මිරිස් හොද්දකුත් නෙමෙයි ලස්සන පාටක් එක්ක අපේ සාවාලෝ කරි එක හොඳට කුක් වෙලා තිනවා. ඉතින් දැන් අපි යන්නේ මේකේ රහ බලන්න. ඉතින් අපේ අම්මා නම් කන්නේ. ඒ කියන්නේ මගේ අම්මා නම් කන්නේ පාන් එක්ක. මේක බත් එක්කද, ඉදියාප් එක්කද, නූඩ්ල්ස් එක්කද, රොටි එක්කද ඕනම එකක් එක්ක කන්න පුළුවන්. ඒ තරමටම රහයි. ඉතින් ඔයගොල්ලෝ පේනවා ඇති පොළුම් වගේ හරිම සොෆ්ට් මාළුවෙක්. ඔයගොල්ලොන්ට මේ දෙපැත්තේ තියෙන කටු ටික අයින් කරලා කන්න පුළුවන්. පොඩි බබාට දෙනවා නම් ඔයගොල්ලෝ දෙපැත්තේ කටු ටික අයින් කරලා මාළු අරගෙන දෙන්න. ඉතින් මේ විදිහට තමයි අපි අඹ දාලා වෙරළි උයාගත්ත සාවාලියෝ කරිය හදලා ඉවර වුණේ. ඉතින් වීඩියෝ එක ගැන මොකද දන්නේ කියලා කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම channel එක subscribe කරලා නැති කෙනා channel එකට subscribe පාරක් දාලා bell icon එක click කරන්න. එහෙනම් ඉතින් අදට අපි ගිහින් එන්න. Fisherman මම ප්‍රණීත්. ටටා bye.